ඔබත් පිටරටකේ ඉඳන් ගොඩක් දුක් විඳින කෙනෙක්ද? ආදරය නිසා තැළුණු හිතක් ඔයාටත් තියෙනවද? එහෙනම් අදින් ඔබේ ප්‍රශ්නේ ඉවරයි. ඔබේ දුක හඳුනන ඔබේ යහපත පමනක් සිතන සාමා ගුරු මෑණියෝ. දරුපල නොමැති දරුවන් හට දරුපල ලබා දීම, ස්ත්‍රිය පුරුෂයා වශී කර දීම, අනවින කොඩිවින කැපීම, ග්‍රහාපල සඳහා යන්ත්‍ර දැමීම, නිවාස ආරක්ෂා කර දීම, සතුරන් මෙල්ල කිරීම ඇතුළු ඔබට අවශ්‍ය ඕනෑම ගුරුකම් කටයුත්තක් විශ්වාසවන්තව කර ගැනීමට දැන්ම ඇමතුමක් ලබා ගන්න. WhatsApp, Viber, Imo සඳහා 076-044-8197 සාමා ගුරු මෑණියෝ. आयु भोवन के वाल हेमोम पे यूट्यूब चैनल आदरण पिलगन्वा अपी अद उपवेतट अरगणिन्नी इताम बलगतु श्री विष्णुदिवराजोत्तम वहंस उदिशा सिद्धुकर बलगतुम खाणलाउवा विशेषण मे विष्णुदेवियो किलकियान्ने बुद्रजानन वहंसे पिर्नुवन मंचकेदी मे श्रीलंका दीप्यात संबुद्ध शासन्यात आरक्षा किरीम संधा शक्रदेवेन्द्रियंट पेवरूअवस्थावेदी शक्रदेवेन्द्रन विसीन एय विष्णुदिवराजोत्तम वहंसेट पेवरू भव महावंसादादी अपे इतिहास ग्रंथवल स्नहन एक ममद कल्पना करा उब्बटति ओणम दुख करदरया गटलुवाक पीडावाक मे देवालोलिंग आरक्षावीम संधात एवगेम आदरेहा विवाहाय संबंध गटलुवलदी उबगे पेम्मता हो पेम्मतिय संबंध गटलुवलदी विशेषेन्मे विष्णुदिवराजोत्तम वहंसेगे उदौ आशीर्वादे देवरकवर्ण लवागिनी सदहा मेम कन्नलव भाविताकरण पुलवा एक मेम कन्नलव इमहद भक्तियन सह विश्वासेन्युत वरुतुन पमन श्रवणे करण हेबई वरुतुन अवसंगन पास इवराई के लोब निकम सिटी नटेप ओबट हेकि हेमस्तावक दीम उदेहो सवस्कालेदे मे वादने कर्ला श्रवणे करण सलस्वन ඉතින් ඒ කාරණේත් මතක් කරන ගමන් අපි ඔබගෙන් නැවත ඉල්ලා සිටිනවා අපගේ channel එක තවම subscribe කරලා නැත්නම් subscribe කරන්න like එකක් දාන්න අනිවාර්යෙන්ම ඒ වගේම අපි අනිවාර්යෙන්ම ඔබට මතක් කරනවා ඔබ මේ වීඩියෝ එක නර්මලා අවසන් වුණාට පස්සේ මේ කන්ලව්ව ශ්‍රවණය කරලා අවසන් වුණාට පස්සේ ශ්‍රී විෂ්ණු රාජෝත්තමයන්න් වහන්සේගේ පිහිටයි විෂ්ණු දෙවි පිහිටයි ආදී වශයෙන් comment එකක් අනිවාර්යෙන්ම මතක් ඇතුව अपे कमेंट सेक्शन के पल करोट उबगे नम सिहिपत करला अपिट एवेन वेन आशीर्वाद लंगा करला देन पुलवा आशीर्वाद करना पुलवा श्री विष्णुदिवराजोत्तम वहंसे उदिशा सिद्धु करन बलगतुम खन्नलावु संबुद्ध शासन वरं यतिपुङ्गवञ्च संपालनाय पटीलद्ध वरो यशस्सि पुण्यानि मानु अनुमो दियवासुदेवो पालेतु मं सस्मंत हत्त हितावहन्तो साधु साधु दैत्न गा वेन्देम दोत मुदुन तबा वेन्देम दिपा वेन्देम हुरुवत नुहुरुगर वेन्देम नुहुरुवत थुरुकर वेन्देम श्रीमंत तुमु विष्णु दिवराजोत्तम्यानन वहंस उब वहंसे वैकुंठ पर्वते वैर्णव देव विमानये गुरुलु वाहनारूढव नीलवर्ण देह विलाशेन शांत श्रीयेन बेबलेमिन सकल देव समूहयाट इंद्रव श्रीलंका दीप्यत संबुद्ध शासनयात आरक्षा करन बवट इदा शक्रदेवेन्द्रयाट वू पुरोंदु ए आकारेन्म इटु करनवा सत्यवादी सबैनम ඔබ වහන්සේට සකල විද පූජෝපහාර පවත්වන ගැතිදරුවා වූ මා විසින් ඔබ වහන්සේ ඉදිරි පිටදී ඇඳිලි බැඳ බැග පත්ව කියා සිටින්නා වූ මේ කන්නලව්ව ඔබගේ දිව්‍ය කන්වලට ඇසේවා දිව්‍ය නේත්‍රවලට පෙනේවා මගෙන් මේ වෙලාවේදී වූ දන වැරදි නොදන වැරදි දහසක් වැරදි කෝටියක් වැරදි සමාව
भजनय करन सेकवा පස්වන්දහසකට ආවඩායු බෝවේවා සම්බුද්ද සාසන වරං යති පුංග වච්ච සම්පාලනාය පටිලද්ද වරෝයසස්සි පුඤ්ඤානි මානු අනුමෝ දියවාසුදේවෝ පාලේතු මං සස්න්ත හත්ත හිතාවහන්තෝ සාදු සාදු දෑත්නකා වැන්දෙම් දෝත් මුදුන් තබා වැන්දෙන් දෙපා වැන්දෙම් හුරුවත් නුහුරු කර වැන්දෙම් නුහුරුවත් හුරු කර වැන්දෙම් ශ්‍රීමන්ත උතුම් වූ විෂ්ණු දිවරාජෝත්තමයාණන් වහන්සේ ඔබ වහන්සේ වයිකුණ්ඩ පර්වතේ වෛර්ණ වූ දේව විමානයේ ගුරුළු වාහනාරූඪව නීල වර්ණ දේහ විලාශයෙන් ශාන්ත ශ්‍රීයෙන් බැබලෙමින් සකල දේව සමූහයාට ඉන්ද්‍රව ශ්‍රී ලංකා දීපියත් සම්බුද්ධ ශාසනයත් ආරක්ෂා කරන බවට එදා ශක්‍ර දේවේන්ද්‍රයාට වූ පොරොන්දුව ඒ ආකාරයෙන්ම ඉටු කරනවා සත්‍යවාදී සැබෑනම් ඔබ වහන්සේට සකලවිධ පූජෝපහාර පවත්වන ගැතිදරුවා වූ මා විසින් ඔබ වහන්සේ ඉදිරිපිටදී ඇඳිලි බැඳ බැගෑපත්ව කියා සිටින්නා වූ මේ කන්න ලව්ව ඔබගේ දිව්‍ය කන්වලට ඇසේවා දිව්‍ය නේත්‍රවලට පෙනේවා මගෙන් මේ වෙලාවේදී වූ දැන වැරදි නොදැන වැරදි දහසක් වැරදි කෝටියක් වැරදි සමාව භජනය කරන සේක්වා පස්වන්දහසකට ආවඩායු බෝවේවා සම්බුද්ද සාසන වරං යති පුංග වච්ච සම්පාලනාය පටිලද්ද වරෝයසස්සි පුඤ්ඤානි මානු අනුමෝ දියවාසුදේවෝ පාලේතු මං සස්න්ත හත්ත හිතාවහන්තෝ සාදු සාදු දෑත්නකා වැන්දෙම් දෝත් මුදුන් තබා වැන්දෙන් දෙපා වැන්දෙම් හුරුවත් නුහුරු කර වැන්දෙම් නුහුරුවත් හුරු කර වැන්දෙම් ශ්‍රීමන්ත උතුම් වූ විෂ්ණු දිවරාජෝත්තමයාණන් වහන්සේ ඔබ වහන්සේ වයිකුණ්ඩ පර්වතේ වෛර්ණ වූ දේව විමානයේ ගුරුළු වාහනාරූඪව නීල වර්ණ දේහ විලාශයෙන් ශාන්ත ශ්‍රීයෙන් බැබලෙමින් සකල දේව සමූහයාට ඉන්ද්‍රව ශ්‍රී ලංකා දීපියත් සම්බුද්ධ ශාසනයත් ආරක්ෂා කරන බවට එදා ශක්‍ර දේවේන්ද්‍රයාට වූ පොරොන්දුව ඒ ආකාරයෙන්ම ඉටු කරනවා සත්‍යවාදී සැබෑනම් ඔබ වහන්සේට සකලවිධ පූජෝපහාර පවත්වන ගැතිදරුවා වූ මා විසින් ඔබ වහන්සේ ඉදිරිපිටදී ඇඳිලි බැඳ බැගෑපත්ව කියා සිටින්නා වූ මේ කන්න ලව්ව ඔබගේ දිව්‍ය කන්වලට ඇසේවා දිව්‍ය නේත්‍රවලට පෙනේවා
මගෙන් මේ වෙලාවේදී ඌ දන වැරදි නොදන වැරදි දහසක් වැරදි කෝටියක් වැරදි සමාව භජනය කරනසේක්වා පස්වන්දහසකට ආවඩායු බෝ වේවා